ಆದರಣೀಯ ಜೀವಿತೆಯ දෛවිරමය නතරූප නැවතත් ආදරණීය ජීවිතයත් එක්ක එකතුලායින් අපි තවත් අඩහොරාවකට සුපුරුදු විදිහට ඔබ වරගෙන යන සෝදානම් ඉන්නේ. සාමාන්‍යයෙන් ජීවිතය ඇතුළ සුන්දරත්වයෙන් ලස්සනට ඉන්න අපි හැමෝම බොහොම කැමතියි කියන කාරණේ නොරහසක් නෙවෙයි. ඒ නිසා ඉතින් මේ හැම වෙලාවකම අපි ජීවිතය ඇතුළ ඒ ලස්සන සුන්දරත්වය ආරක්ෂා කරගන්න වැඩ කරනකොට අපේ තියෙන සුන්දරත්වය තියෙන ස්වභාවික සුන්දරත්වය තව ටිකක් ආරක්ෂා කරගන්න තියෙනවා නම් ඇත්තටම මේ ස්වභාවික සුන්දරත්වය කියලා කියන මොකක්ද මේක අපි මුලින්ම තේරුම් අරගෙන ඉන්න ඕනේ මේක ආරක්ෂා කරන්න කොහොමද කියලා දැනගන්න නා නේද එනිසා ඉතින් මෙන්න මේ සුන්දරත්වය කොහොමද ආරක්ෂා කරගන්නේ කොයි විදිහටද පරිස්සම් වෙන්න ඕනේ කියන කාරණේ තමයි අද දවසේදී අපි මේ අඩහොරාවෙන් කතා බහ කරන්න සූදානම් වෙන්නේ මේ පිළිබඳව කතා බහ කරනකොට අපි ආරාධනා කරා ශේෂ්ත්‍රය ඇතුලේ බොහොම ප්‍රවීණත්වයක් තියෙන බොහෝ දෙනෙකුට ගුරුහරුකම් දීපු ආදරණීය චරිතයකට අය පිළිබඳව කියද්දි නම කියද්දිම ඔබ දන්නව මේ කවුද අපිත් එක්ක එකතුලා ඉන්නේ කියන කාරණේ. එනිසා අපි ආරාධනා කළේ බොහොම ආදරෙන් අපිත් එක්ක මේ වැඩසටහනට එකතු වෙන්නට කියලා රූපලාවන්‍ය උපදේශිකා කතිකාචාර්ණී රන්මලි ගුණවර්ධන මහත්මියට ආයුබෝවන් සුබදැසනක්. මං කිව්වා වගේ විදිහ නම කියපු සැනින් රූප දැකපු සැනින් බොහෝ දෙනෙක් දන්නව මේ කාරණාව. හැබැයි දැන් අද දවසේදී අපේ මාතෘකාවට යන්න කලින් ඔබට බොහොම ආදරෙන් සුබපතුම් එකතු කරන්න ඕන සුබම සූපන්දින ඇක්සියල කටයුතු සාර්ථක කරගන්න වගේම මේ ඔය සුන්දරත්වය ඔය විදිහටම ලස්සනම තියාගන්න වගේම තවත් අයගේ සුන්දරත්වයේ පණිවිඩය එකතු කරන්න හැකි වෙන කියලා ආදරෙන් අපි ප්‍රාර්ථනා කරනවා සියලුටම. හරි එහෙනම් දැන් අපේ සුන්දරත්වයෙන් පිරුණු මාතෘකාවට අපි යමු. දැන් හැමෝටම සුන්දරත්වයක් තියෙනවා. ඔව් කෙනාගෙන් කෙනාට ඒක වෙනස් වෙන්න පුළුවන්. අපි එදිනෙම ප්‍රවේශයක් ගමු හැම කෙනෙක්ම සුන්දරයි නේද? ඔව් ඇත්තටම ජයනි හැම කෙනෙක්ම සුන්දරයි. කතාව හරියටම හරි. විශේෂයෙන් අපේ ලාංකීය ජනතාව හරිම සුන්දරයි. මොකද හේතුව අපේ අයගේ ෆීචර්ස් ජයනි මම ලෝකෙ පුරා ඇවිදලා තියෙනවා. හැම රටකම ඉගෙනගෙන තියෙනවා. ඕස්ට්‍රේලියාව, එංගලන්තේ, ජපානේ, ප්‍රංශේ මේ හැම රටකම. ඉතින් ඒ හැම රටකම මිනිස්සු එක බැලුවම අපේ මිනිස්සු හරිම සුන්දරයි. ඒකට හේතුව ලස්සන ෆීචර්ස්, ඇස් දෙක, නහය, කට, හොඳ ස්කින් කලර් එකක්, හොඳ කම්ප්ලෙක්ෂන් එකක් මේ ඔක්කොම අපේ අයට තියෙනවා. ඉතින් ඇත්තටම මේ සුන්දරත්වය රැකගන්න තමයි අපි හැම වෙලේම අපේ අයට උපදෙස් දෙන්න ඕනේ. හැබැයි හුඟක් තැන්වලදී අපි දකින්නේ මේ කෙනාගෙන් කෙනාට මේ වෙනස් වෙලා තියෙන සුන්දරත්වය මේ සංසන්දනය කරන අවස්ථා තියෙනවා. අනේ යා ලස්සනයිනේ මට වැඩිය. මට එහෙම ලස්සන වෙන්න බැයිද? ඇයි මගේ ලස්සන එහෙම කාටවත් පේන්නේ නැද්ද? ඔන්න ඔහොම කියලා අපි අපිම ටිකක් පෞරුෂමය වශයෙන් ටිකක් පහතට දාගන්න අවස්ථා තෝරන්න ඕනේ. ඔතෙන්දී අපි කතා කරන්න ඕනේ හැමෝටම තියෙන සුන්දරත්වය වෙනස්. ඉතින් අපි ඔක්කොම එක වගේ වෙන්න බෑ ඇත්තටම. එක වගේ වෙන්න මහන්සි වෙන එකත් අපරාධේ. ඒ නිසා අපි හැම වෙලෙම කියන්නේ තමන්ට තියෙන සුන්දරත්වය. දැන් අපි දන්නවා බ්ලැක් බියුටිස්ලා ඉන්නවා. ඉතින් කළු හැම හැරෙම ලස්සනයි. ඉතින් එහෙම අය හදනවා අර සුදු හැම තියෙන අය වාටපත් වෙන්න. ඉතින් සමහරුන්ගේ නහය ලස්සනයි, තවත් සමහරුන් ලිප්ස්ටික් ලස්සනයි, ස්කින් කලර් එක ලස්සනයි, ෆිගර් එක ලස්සනයි. එහෙම හැරිම වෙනස් ලස්සනක් හැමෝටම තියෙනවා. ඉතින් අපි මේ වෙනස් ලස්සන තමන්ටම ආවේනික විදිහට තබා ගැනීම තමයි ජයනි මේක වැදගත් වෙන්නේ. හොඳයි. එතකොට ඔය ලස්සනට බලපාන දේවල් මොනවද? ඔය ලස්සන පරිස්සම් වෙන්න, ලස්සන තියෙන්න වැදගත් වෙලා තියෙන දේවල් මොනවද කියලා මං ඇහුවොත් ඇත්තටම ඔය කියන ආලේපන එහෙම නැත්නම් පිටතින් පේන දේ විතරමද කියලා? ඔව් හොඳ ප්‍රශ්නයක්. මොකද මං හැම තිස්සෙම කියන්නේ සෞඛ්‍ය සහ රූපය යන එකට. ඉතින් අපි මෙතෙන්දී විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ ඉන බියුටි එකට. ඔව් අපිට කාලය තියෙන නිසා අපිට පැහැදිලි කරන්න පුළුවන්. හරි. ඉන බියුටි එකට කියන්නේ අපේ ශරීරයේ ඇතුලේ තියෙන සෞඛ්‍ය කොහොමද අපි රැකගන්නේ. ඒ තුලින් තමයි අපි අවුට බියුටි එක රැකෙන්නේ. අවුට බියුටි එකේදී අපි විසින් කරන දේවල් බොහෝ තියෙනවා. රූපලාවන්‍ය ශිල්පීන් උපදේශිකාවන් විදිහට. නමුත් ඉන බියුටි එක නැත්තම් අවුට බියුටි එක රැකලා දෙන්න අපිටත් අමාරුයි. ඒ නිසා අපි ඉන බියුටි එක ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ ජයනි. මොකද ජයනි කියන්නේ අපේ අය ඇත්තටම මේ ගැන හිතන්නේ නැහැ. ඒගොල්ලෝ හිතන්නේ දුල දුල ගිහලා ෆේෂල් එකක් කරගත්තම, සැලොන් එකකට ගිහිල්ලා කොණ්ඩේ ස්ට්‍රේට් කරගත්තම මේක කරාම හරි කියලා. නමුත් ඒගොල්ලන් තමන්ගේ සමබල ආහාර වේල හොඳට අහගන්න ඕනේ. මේ ටික ඉතාමත්ම වැදගත්. මොකද මේක නැති වුණොත් තමන්ගේ රූපේ නැති වෙනවා. ඒ නිසා සමබල ආහාර වේල, වතුර හොඳට බොන එක, හොඳ ව්‍යායාම ගන්න එක, ඒ වගේම මානසික සුවය, එතකොට අපේ ශරීරයේ ක්‍රියාකාරකම් ඒ විදිහට ඉෂ්ට කරන එක, බහිෂ්්‍රාවය,
එතකොට හොඳ නිින්ද භාවනාව මේ හැම දෙයක්ම අපිට අවශ්‍ය වෙනවා අපේ ඉන බියුටි එක තියාගන්න. ඉතින් මේකට අනිවාර්යයෙන්ම අපි මුල් තැනක් දෙන්න ඕනේ. මොකද අද ඉතාමත් කාර්යබහුල කාලයක්. ඉතින් ගොඩක් අය ජයනි කියන්නේ සමහරු දවසම කාලා නැහැ. එතකොට මොකද වෙන්නේ? අනිවාර්යෙන් ගෑස්ට්‍රික් හැදෙනවා. ඊළඟට වතුර බොන්න වෙලාවක් නැහැ. ටොයිලට් යන්න වෙලාවක් නැහැ. යූරින් පාස් කරන්න නැහැ. එතකොට වතුර බොන්නේ නැහැ. එහෙම අනිවාර්යෙන් ඕක දිගු කාලිනම ගියොත් තමන්ගේ ශරීරය දුර්වල වෙනවම තමයි. ගෑස්ට්‍රික් හැදෙනවා, හරියට ඩයිජෙස්ෂන් සිස්ටම් එක වැඩ කරන්නේ නැහැ. නොයේකුත් ආබාධ, එතකොට ප්‍රතිශක්තිකරණය නැතිවලා ලෙඩ රෝග බෝ වෙනවා. හැමේ තියෙන ස්කින් කලර් එක, ස්කින් එකේ තියෙන හෙල්දි බව, කොණ්ඩේ යනවා, මේ ඔක්කොම සිද්ධ වෙනවා. එතකොට හිතන්නකෝ අපේ රූපේ තියෙයිද කියලා. ඉතින් ඒ නිසා මේක ගැන අනිවාර්යෙන් හිතන්න ඕනේ. මොන තරම් කාර්ය බහුල වුණත් තමන්ගේ ශරීරයේ ඉන බියුටි එක ගැන තමන් හිතන්නම වෙනවා. එහෙම නැති වුණොත් තමන්ගේ කාර්ය බහුලත්වය නිසාම තමන්ගේ ජීවිතය බව නැති වෙලා යන්න පුළුවන්, ලස්සන නැති වෙලා යන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේකට පළවෙනි තැන දෙන්නම ඕනේ අපි. රන්වැලි මහත්මිය, දැන් සමහර වෙලාවට අපි කරන දෙයක් තමයි සාමාන්‍යයෙන් මේ අපේ තියෙන අවිවේකී බවත් එක්ක මේ හැමදේමත් එක්ක අපිට ඔය කියන විදිහට අපේ මේ මානසික සුවය හරි විදිහට පවත්වාගෙන යන්න බැරි වෙන අවස්ථාවන් තියෙනවා. දරුවන්ගේ වැඩ තියෙනවා. දැන් අපි බලාගෙන ඉන්න ආදරණීය ගෘහණියන් උනත් කියන දෙයක් තමයි මේ, ආ නෑ මගේ දැන් කාලේ ඉවරයි, මගේ කාලේ නෙවෙයි දැන් තියෙන, දරුවන්ගේ කාලේ ඇවිල්ලා තියෙන, ඉස්සර නම් මං හරි ලස්සනයි, ඔන්න ඔවගේ දේවල් කියන මේ ගෘහණි ඕන තරම් ඉන්නවා. නිසා බලාගෙන ඉන්න අයටත් වැදගත් වෙන විදිහට මානසික සුවය පවත්වාගෙන යනවා කියන එක, ඒ වගේම ඒක සමබර කරගන්නවා කියන එක කොහොමද අපි අපි තුලින්ම කරගන්න පුළුවන්? අනිවාර්යයෙන්ම හරිම වැදගත් මේ ප්‍රශ්නේ. මොකද ජයනි කියපු කතාව හැමෝම වගේ දැන් කියන්න පටන් අරන්. සාමාන්‍ය විශේෂ මේක කියන්නේ ගෘහණියන් ගෙදර ඉන්න. මොකද දරුවන්ව ඉස්කෝලේ යවලා, මහත්තයාව වැඩට යවලා, යා දවසම කරන්නේ ගෙදර වැඩ කරගෙන කරගෙන තමන්ට කියලා මානසික තමන් වෙනුවෙන් කාලේ අනිවාර්යෙන් වෙන් කරන්න ඕනේ. මොකද මම නම් ඒක අනිවාර්යෙන් කරනවා ජයනි. ඒ කරනවා පේනවා. මොන ප්‍රශ්න තිබ්බත් මං වෙනුවෙන් මගේ කාලේ වෙන් කරනවා. ඒ ප්‍රයොරිටයිස් එක දෙන්න ඕනේ. අපි ඒක උගන්වනවා අපේ දරුවන්ට. ප්‍රයොරිටයිස්ව yourself කියලා. ඒ තමන්ට ප්‍රයොරිටි එකක් අනිවාර්යෙන් දෙන්න ඕනේ. මොකද නැත්තම් අනුන්ටත් ඇත්තටම තමන් කරදරයක් වෙනවා. මොකද ඒ තමන් ලෙඩ වුණාම, වැඩ කළා වැඩ කළා ගෑස්ට්‍රික් හැදිලා මානසික සුවය නැති වෙලා එහෙම ලෙඩ වුණාම අනිත් අයට ඇත්තටම තමන්ව බරක් වෙනවා. ඒ නිසා ඒක කරන්න නැතුව අනිවාර්යෙන් තමන්ගේ මානසික සුවය මොන තරම් කාර්යබහුලවත් තියාගන්න ඕනේ. ඉතින් ඇත්තටම ගෙදර ඉන්න ගෘහණියන්ට තමන්ගේ වැඩ කටයුතු සමබලව කරලා ඒවා හරියට බැලන්ස් කරලා ඉවර වෙලා තමන්ට කැමති දෙයක්, තමන්ගේ හොබි එක, එක්ක සමහරු කැමති සින්දුවක් අහන්න, සින්දුවක් කියන්න, ඩාන්ස් කරන්න, සමහරට පැලවවන්න, මාළු හදන්න, මේ ඕනම දෙයක්, භාවනාවක් කරන්න, බණ ටිකක් අහන්න, දැන් තමන්ගේ ආගම ධර්මය අදහන්න, මේ වගේ දේවල් වලින් තමන්ගේ මානසික සුවය හදාගන්න හරිම ලේසි, හරිම වැදගත් මේ දේ කරන එක. කාර්යබහුලයි කියලා තමන් ගැන අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම ඉන බියුටි එකට වැදගත්ම වෙන දෙයක් තමයි මානසික සුවය. ඉතින් මොන තරම් ප්‍රශ්න තිබ්බත් අද ජීවිතේ ගෙවන්න පුරුදු වෙන්න. මම කියන්නේ ඒකයි. දැන් අද රටේ තියෙන තත්ත්වෙත් එක්ක, ප්‍රශ්නත් එක්ක අපි ඔක්කොම පුදුම ස්ට්‍රෙස් එකකින් ඉන්නේ. ඉතින් ඒ නිසා තමන් හිතන්න අද දවස අපි හොඳින් ගත කරමු, ඊළඟට අපි ප්‍රාර්ථනා කරමු හෙට දවස හොඳ වෙන්න කියලා. හැම වෙලෙම ධනාත්මක සිතුවිලි, මේ හැම දෙයක්ම අපිට වැදගත් වෙන අපේ මනස බැලන්ස් කරගන්න. මොකද මනස බැලන්ස් නොවුනොත් ජයනි අපිට කිසිම දෙයක් කරන්න බෑ. මොකද ඔක්කොම අවුල් වෙන. දැන් අපි අර ඉස්සර කතාවක් කියන්නේ මේ කලබලෙට කුරුස් කටේ අත දාගන්න කියලා. ඉතින් ඔය වගේ දේවල් වෙන්නේ අපි කලබල වුණ තින්ස. හැම වෙලේම සැහැල්ලුවෙන් තමන්ගේ ජීවිතේ බැලන්ස් කරලා ගත කරන්න හැමෝම පුරුදු වෙන්න වෙනවා. හොඳයි. එතකොට ඔය මානසික සුවය හරිය විදිහට තියාගන්නේ නැතුව, එහෙම නැත්නම් තමන්ගේ මේ සුන්දරත්වය ගැන හිතන්නේ නැතුව ඉඳලා මොකක් හරි වැඩසටහනක් හරි වෙන්න පුළුවන්, මංගල දිනයක් වෙන්න පුළුවන්, මොනාහරි දෙයක් ආව වෙලාවකදී රූපලාවන්‍ය ශිල්පිනිය හොයාගෙන යනවා. අනේ මේ මෙහෙමයි, මට මේ දවස්වල ටිකක් කාර්ය බහුලයි, නිදාගන්න වෙලාවක් තිබුණේ නැහැ කියලා ගිහින් ඔන්න කියනවා මට ලස්සන මේකප් එකක් කරලා දෙන්න කියලා. මට හිතෙන ඔබට ඕන තරම් අත්දැකීම් ඇති. මම හිතන්නේ ඒක වැදගත් වෙනවා මේ කතාබහ ඇතුලේ. මේ දැන් අපි අපේ සුන්දරත්වය ආරක්ෂා කරගන්නේ නැතුව ගිහින් ඉවරලා කියනවා මේක කොහොම හරි වෙනස් කරලා දෙන්න. මේක ඇත්තටම ටිකක් ඔව් ඇත්තටම ජයනි, ඒ ඇත්තම අත්දැකීමක් අපි ලබන හේතුව මේගොල්ලන් කිසිම දෙයක් කරන්නේ හැම ගැන කිසිම සැලකිල්ලක් නැහැ. ඩෙඩ් සෙල් සයින් කරගන්න, කොණ්ඩේ හරියට පීරලයක පිළිවෙලට තියාගෙන ඒකට පෝෂණය දෙන්න,
හෙල්දිනස් එකක් දෙන්නේ නැහැ. අයිබ්‍රෝස් ටික හදාගෙන නැහැ. අපලිප් එක හදාගෙන නැහැ. ඔන්න දුවගෙන එනවා අර වෙඩින් එකට යන දවසට සැලොන් එක. අපි පුදුම අමාරුවක වැටෙනවා. අපේ ළමයි මගේ රට පුරාම මගේ ළමයි සැලොන් කරනවා. මොකද ඒගොල්ලෝ ඔක්කොම අමාරුවේ වැටෙනවා. මම ඇත්තටම ප්‍රදේශිකාවක ඉඳන් මම ආඩම්බර වෙනවා. මගේ දරුවෝ මේ ලෝකෙ පුරාම ඉන්නවා. ඒගොල්ලෝ කරන්නේ මේ වෘත්තිය. ඒගොල්ලෝ හරි තැන ඉන්නවා. ඉතින් ඒගොල්ලොන් ඔක්කොම අමාරු වැටෙනවා මේ ප්‍රශ්නේ. ඒ නිසා හැමදාම තමන් ගැන හිතන්න. එතකොට අතන ගිහිල්ලා අනිත් මේකප් එකක් දැම්මත් ඒක ස්වභාවික නැහැ. ඇයි අර ඩෙඩ් සෙල්ස් අයිබ්‍රෝස් හදලා නැහැ. හරිම අසාභාවික වෙනවා. මොකද ඒකෙන් ස්වභාවික පෙනුමක් එන්නේ නැහැ. ඒ නිසා ආර්ටිෆිෂියල් බියුටි එකක් ගන්න ලෑස්ති වෙන්න එපා. ස්වභාවික ලස්සනට අපි හැමදාම එක වගේ වුන්. අනිත් එක ඇත්ත කතාව තමන්ගේ මහත්යට ප්‍රිය වෙන්න ඉන්න එපයි. ඒකම වැදගත්. දැන් මන්නම් ඇත්තටම ලස්සනට ඉන්නේ පළවෙනියට මගේ හස්බන්ඩ්ට හොඳට ලස්සනට පේන්න ඕනේ. මොකද එතකොට එයා හරි ආසයි අම්මගේ නෝන හරි ලස්සනයි. එතකොට මගේ දරුවෝ ඒකල කියන මගේ අම්මි හරි ලස්සනයි. එතකොට මගේ අම්මා අනේ මගේ දුව ලස්සනයි. එතකොට නෑ දෑයි ඔක්කොම ලස්සනයි. හොඳයි හෙල්දි. එහෙම කියනකොටනේ අපිත් ඇත්තටම අපි සාර්ථක වෙන්නේ. එතකොට විශේෂයෙන් කාන්තාවක් විදිහට මේක අනිවාර්යෙන් අද ඉඳන් හරි හිතන්න හිතුවේ නැත්තම්. මොකද ඔයා වැඩම තමයි ගෙදර ඉඳන්. එතකොට ඔයා උදේ ඇඳගත්ත නයිටියයි හයි ස්කර්ට් එක ඇඳගෙන රෑත් ඉන්නවා හවසත් ඉන්නවා. ඉතින් හස්බන්ඩ් දකින්නෙත් ඒකම තමයි. ඉතින් ඔය අපේ ප්‍රොෆෙසර් කෙනෙක් කියලා තියෙනවා ඕකට හොඳ කතාවක්. ඒ හුචක්කුව කියලා. ඇත්තටම මේක කියන්නේ මේ නයිටියයි හවස් කෝට් එකට. ද ඒගොල්ලෝ ඒක මේ දවස වැඳගෙන වැඩ හරි පව්. හරියට වැඩ. ගෙදර වැඩ ඔක්කොම කරනවා. දරුවන්ගේ වැඩ ඔක්කොම කරනවා. හස්බන්ඩ්ගේ වැඩ ඔක්කොම කරනවා. ලස්සනයි ගේ ලස්සනයි. හැබැයි තමන් ගැන හිතන්නේ නැහැ. ඒ නිසා තමන් ගැන හිතන්නත් තමන් වෙලාවක් වෙන් කරගන්න ඕනේ කියන කාරණයට හොඳම ප්‍රවේශයක් තමයි අද දවසේදී අපි මේ කතා බහ කරමින් යන්නේ. දැන් ඔබ කිව්වා ස්වභාවික සුන්දරත්වයේ තියාගෙන ඉන්න පුළුවන් නම් හොඳයි කියලා. හැබැයි අපි දකින්න මේ දවස්වල වැඩිපුරම මේ සුදු වෙන්න ඕනේ, එහෙම නැත්නම් මගේ පාට ටිකක් වෙනස් කරගන්න ඕනේ. මෙන්න මෙහෙම කියන කතා අපි ගොඩක් අහලා තියෙනවා. දැන් අපි සමාජ මාධ්‍යයට ගියත් මේ වගේ ක්‍රීම් වර්ග තියෙනවා, විවිධ දේවල් තියෙනවා. දැන් වසර ගණනාවක් රූපලාවන්‍ය ශිල්පිනියක් විදිහට, උපදේශිකාවක් විදිහට වැඩ කරපු කෙනෙක් විදිහට මේ කාරණාව මොකද්ද? ඔබතුමිය කොහොමද මේක හිතන්නේ? තරුණ පරපුරට වගේම ගෘහණියන්ට බොහොම වැදගත් වෙයි. මේකෙන් මිදෙන්න හෝ වේවා, මේක තේරුම් ගන්න හරි මම හිතන්නේ මේ ප්‍රශ්නෙට අහන්න මෙතුණ ඒ නිසා. අනිවාර්යෙන් ජයනි හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. ඇත්තටම අවුරුදු 30ක් විතර කිට්ටු වෙනවා දැන් මගේ මේ ජීවිතේ, රූපලාවන්‍ය ජීවිතේ. ඉතින් ඔයගොල්ලෝ එහෙම කිව්වම වයස ගැන හිතන්න හොඳ නෑ. වයස ගැන ඉලක්කමක් විතරයි. ඉතින් එතකොට එතෙන්දී අපි ඇත්තටම මේ අපේ හැම වර්ණකය කියන්නේ මෙලනින් වලින්. ඉතින් මේ මෙලනින් කියන වර්ණකය මෙලනෝසයිඩ්ස් වලින් තමයි අපේ උපත්ති ඉඳන්ම ඒක ඇති වෙන්නේ. ඉතින් මේක විනාශ කරලා නැති කරලා මරලා දාලා තමයි මේ සුදු වෙන්න හදන්නේ. සමහරු ඉන්ජෙක්ෂන් ගන්නවා ඇඟ ඇතුළටම ඒ වර්ණක ඔක්කොම නැති වෙලා සුදු වෙන්න. තවත් සමහරු හැම පිටතින් නරක දේවල් ආලේප කරනවා. කියන්නේ මෙලනින් වර්ණකේ පිච්චිලා හැම සුදු වෙන්න. ඇත්තටම මර්කරි, ඇඩිහල්ටිහයිඩ්, එතකොට හයිඩ්‍රකිනෝන් මේ වගේ දේවල් ඉතාමත්ම නරකයි. කෙමිකල්ස් වර්ග මේවා ගාලා හැම පුච්ච ගන්නවා. පුච්චලා ඊට පස්සේ ඒක සුදු වෙන්න කියලා හදාගන්න. ඉතින් මේවා කරනකොට ඇත්තටම ස්වභාවිකත්වේ නැති වෙලා ඒක ටික දවසක් එහෙම තියෙයි. හැබැයි ඊට පස්සේ ලොකු ආබාධවලට, ඇබ්නෝමලිටි වලට අනිවාර්යයෙන්ම පත් වෙන. ඒ නිසා මේක කරන්න එපා. අනිත් එක මෙලනින් වර්ණකය පුච්චනවා කියන්නේ හැමේ තියෙන ආරක්ෂාව නැති කරනවා. ඒ වගේම අපේ ඇඟේ තියෙන ආරක්ෂා නැති කරනවා. දැන් ජයනි අහලාදී අර මේ අපේ කොවිඩ් හැදිච්ච කාලේ ඇත්තටම වැඩිපුරම මේ මැරුණේ, ලෙඩ වුණේ, කොවිඩ් හැදුනේ සුදු අයට. ඒකට හේතුවක් තියෙනවා. ඒගොල්ලන්ගේ ප්‍රතිශක්තිකරණය, ඒ කියන්නේ ඉමියුන් සිස්ටම් එක ඒගොල්ලන්ගේ හරි අඩුයි. මෙලනින් වර්ණකය තියෙන අය හොඳ ශක්තිමත් ඇති. අපේ රටෙත් ගොඩක් අය නැති වුණ නැහැනේ. අප්‍රිකාන් රටවල ගොඩක් අඩුවෙන් තමයි ඒවා වුණේ. ඉතින් ඒ වගේ මෙලනින් වර්ණකය හොඳ ප්‍රතිශක්තිකරණයක් තියෙන, ඇඟට ශක්තියක් තියෙනවා, අපේ හැම ආරක්ෂාව තියෙනවා. ඉතින් මේවා විනාශ කරගත්තට පස්සේ මම හිතන්නේ මතක ඇති මයිකල් ජැක්සන්ගේ කතාව. ඉතින් ඔය හැමදේම මට කියන්න ඕන වුණේ තමන්ගේ ස්වභාවික වර්ණයට ඉඩ දෙන්න. ඒක පැහැපත්ව තියාගන්න, ඒක රෝගී තත්ත්වයන් නැතුව, මේ ඇබ්නෝමිලිටිස් නැතුව තියාගන්න, ඒක තමයි වැදගත් වෙන්නේ. එතකොට ඒ හැම පිම්පල්ස් තියෙන නම් ඒව අඩු කරගන්න ක්‍රම තියෙනවා. පිග්මන්ටේෂන් තියෙන නම් ඒකට පරිස්සම් වෙන ක්‍රම, අඩු කරගන්න ක්‍රම තියෙනවා. රැලි වැටෙන්නේ නැති වෙන්න ක්‍රම තියෙනවා. කොලජන් ටික හදාගන්න ටික. ඉතින් මේ අවුව තමයි ගොඩාක් නරක මේ හැමට. අවුවේ තියෙන කිරණ වර්ග දෙකක් තියෙනවා, A සහ B කියලා. ඒ දෙක ඇත්තටම සමට ගොඩක් හානිකර තත්ත්වයන් නැති කරනවා.
ඉතින් ඒ නිසා කොලජන් ඉලාස්ටින් නැති කරනවා ඒ වගේම හැම මෙලනින් වර්ණකය විනාශ කරලා දානවා එතකොට විශේෂයෙන් ස්කින් කැන්සර්ස් හැදෙනවා මේ හැමදේම වෙන්නේ හිරු කිරණ නිසා ඉතින් ඒ නිසා තමන්ගේ තියෙන සමේ වර්ණය පැහැපත්ව තියාගෙන නිරෝගීව තියාගෙන ඉන්න කියන එක තමයි මම ඇත්තටම කියන්නේ සුදු වෙන දේවල් වලට නම් යන්නම එපා ලංකාවේ තමයි වැඩිපුරම සුදු වෙන දේවල් ගැන කතා බහ කරනවා සාමාන්‍යයෙන් අපි කියන සුදුම තමයි ලස්සන කියලා දෙයක් අපේ හිත ඇතුළට ගිහින් තියෙනවා මනස ඇතුළට ගිහින් තියෙනවා හැබැයි අර ස්වභාවිකවම තියෙන ලස්සනට වගේම මේ බටහිර රටවල බැලුවම හොඳ ඉල්ලුමක් මේ කලුම්බට කියන ටැන්ක්ස් ස්කින් කියලා අපි කියන්නේ අපිට තියෙන ටැන්ක්ස් ස්කින් එක ඇත්තටම බටහිර රටවල මිනිස්සු ඇත්තටම හරි ආසයි මේ ලංකාවේ ආයට මේ සාමාන්‍ය විවාහ වගේ දෙවලුත් කරගන්න ස්කින් එක ලස්සන නිසා කියලා ඉතින් එච්චර ස්වභාවයෙන් අපේ රටට අපේ දෙමව්පියන්ගෙන් ලැබිච්ච ජාන වලින් ලැබිච්ච මේ හැම වර්ණය නැති කරගන්න එපා සුදු වෙන්න යන්න එපා ඊට පස්සේ ලොකු ප්‍රශ්න කොටකට තමන්ගේ හැම මැදිහත් වෙනවා ඒ දෙක කරන්න නැතුව තමන්ගේ හැම පරිස්සම් කරගෙන හොඳ අර මං කිව්ව ඉන බියුටි එක පරිස්සමෙන් තියන ස්වභාවික දේවල් වලින් ලස්සන වෙන්න පැහැපත් වෙන්න කියන එක තමයි මට කියන්න තියෙන්නේ. හොඳයි. ස්වභාවික දේවල් වලින් ලස්සන වෙන්න පැහැපත් වෙන්න කියලා කියපු හින්දම ඇත්තටම පුළුවන් ද ස්වභාවික දේවල් වලින් ලස්සන වෙන්න පැහැපත් වෙන්න. දැන් ඔන්න ඔබට තියෙන කාරණාව තමයි දැන් මේ අපි අහන්න සූදානම් වෙන්නේ. ඇත්තටම අපේ සුන්දරත්වය පරිස්සම් කරගන්න ආරක්ෂා කරන්න ස්වභාවික දේවල් වලින් පුළුවන්. ඇත්තටම පුළුවන්. ඇත්තටම පුළුවන්. ඇත්තට මගේ කන්සෙප්ට් එක තමයි ජයනි බියුටි ෆ්‍රොම් ද කිචන් කියන එක මගේ කන්සෙප්ට් එකක්. ගොඩාක් ආයතනවල අපේ ගෑනු ළමයි ගොඩක් ඉන්න ආයතනවලට අපි ගිහිල්ලා ඇත්තටම කියලා දෙනවා මේ කන්සෙප්ට් එක. මුළු තැන් ගේම තියෙනවා මේ. මුළු තැන් ගේම ඔක්කොම තියෙනවා බියුටි ෆ්‍රොම් ද කිචන්. ඉතින් එතෙන්දී අපි හැම වෙලේම ස්වභාවික දේවල් වලින් ඒ කියන්නේ ඇත්තටම ඉස්සර කාලේ අපි දකින්නවනේ සීගිරි අංගනාව පවා අර ලස්සන්ට ඉඳලා තියෙන්නේ මේකප් එක දාගෙන ඉන්නේ ස්වභාවිකද මේකප් එක පවා දාන්න පුළුවන් දැන් අපේ NVQ level 5 වල තියෙනවා මේ හිස්ට්‍රි එක අපේ රූපලාවන හිස්ට්‍රි එක ගොඩාක් ඈත අතීතයට ගිහිලා අවුරුදු 7000ක් පමණ අතීතයට ගිහිල්ලා ඒ කාලේ ස්වභාවික දේවල් වලින් තමයි ඒගොල්ලෝ මේකප් එක පවා දාගත්තේ ඒ වගේම හැම ලස්සන්ට තියාගත්තේ ඒ පෝෂණය දුන්නේ හැමදේම කරේ ඉතින් දැන් ඒව වෙනස් වෙලා ඔක්කොම ආටිෆිෂල් වෙලා ඒ වගේ දේවල් සිද්ධ වෙලා තිනවා අපි ස්වභාවික දේවල් වලින් කොහොමද ලස්සන වෙන්නේ කියලා ඇත්තටම වියදමක් නැතුව රූපලන්නේකාර දිගේ හැමතිස්සෙම දුවන්න නැතුව යන්න ඕනේ ඇත්තටම යන්න ඕනේ හැබැයි හැමතිස්සෙම යන්න බෑනේ අපි තියෙන ආර්ථිකත් එක හැමතිස්සෙම යන්න දැන් මේ වගේ කාලෙක කොහොමත් අමාරුයි වංශ මන්ත් කමක් නැහැ යන්න අනිවාර්ය යන්න ඕනේ කමක් නැහැ මොකද අපේ දරුවන්ටත් රැකියාව තියෙන්න ඕනේ තමනුත් ලස්සනට අර පවත්වගෙන යන්න ඕනේ හැබැයි gederethi තමන් කරන දේවල් ටික කරගන්න ස්වභාවික දේවල් ප්‍රොජෙක්ට් එක අපිට පුළුවන්. ඉතින් එතෙන්දී අපිට ක්ලෙන්සර් එකක්, ටෝනර් එකක්, ස්ක්‍රබ් එකක්, එතකොට පොඩි පැක් එකක් මේ හැමදේම හදාගන්න විදිහ එකපාරකුත් මම කියලා දුන්නා. කියලා දෙනවා නම් පොඩ්ඩක් කියලා දෙමු. කියලා දෙමු මතක් කරමු. මෙච්චර හොඳ මාතෘකාවක් කියලා. අනිවාර්යෙන්. අපි චුට්ටක් කියලා දෙමු ඒ ගැන. ඇත්තටම අපිට පුළුවන් අපි පිඤ්ඤා. දෙහි මේ පැණි මේ වගේ දේවල් අපේ හැම හොඳට ක්ලීන් කරන්න තක්කාලි යුෂ මේ හැමදේම හැබැයි මතක තියාගන්න ඕනේ තමන්ට ඇලර්ජි වෙන්නේ මොනවාද කියලා ගොඩක් අයට සිට්‍රික් ඇසිඩ් එක ඇලර්ජි තියෙන සිට්‍රික් ඇසිඩ් ඇලර්ජි නම් දෙහි තක්කාලි වගේ දේවල් පාවිච්චි කරන්න බැහැ ඒ නිසා තමන්ගේ ශරීරයට අසාත්මික වෙන ඇලර්ජි වෙන දේවල් තමන් දැනගෙන ඉන්න ඕනේ ඒ අනුව තමයි මේව කරන්න නැත්නම් තිබුණට වඩා භයානක තත්ත්වයක් එනවා ඒ නිසා තමන් හැම වෙලෙන් තමන්ගේ ශරීරය අධ්‍යයනය කරන්න ඕනේ තමන්ගේ ශරීරයට කතා කරන්න ඕනේ ඊට පස්සේ තමයි මේ දේවල් කරන්න වෙන්නේ. ඉතින් ඇත්තටම මම අර කිව්වා වගේ ඒ ටිකෙන් පුළුවන් අපිට හොඳ ක්ලෙන්ස් එකක් හදාගන්න. මේ ඔක්කොම ක්ලෙන්ස් වෙනවා. ඇත්තටම ආමන්ඩ්, එතකොට රාබු යුෂ, රාබුවා සහ ආමන්ඩ් දෙකෙන්ම ඇත්තටම ස්වභාවික සුදක් දෙනවා. ඒ කියන්නේ ඇත්තටම බ්ලීචින් එකක්, ඒක නැචරල් බ්ලීචින් එකක් කියලා අපි කියන්නේ. එතකොට ඒ දෙක දාලා ක්ලෙන්ස් එක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට ටෝන එකක් විදියට රෝස වතුර ටිකක් ගා ගන්න පුළුවන්. ඒ වගේම ස්ක්‍රබ් එකක් විදියට තමන්ට වෙනිමල් ගැට කුඩු, හඳුන් කුඩු, කස්තුරිකහ එතකොට කොකුම්පතු ඉතින් ඒ හැමදේම එකට එකතු කරලා යෝගට් ටිකක් දාලා මී පැණි ටිකක් දාලා ආමන්ඩ් ඔයිල් ටිකක් දාලා මේ වගේ දේවල් ටිකක් දාලා හොඳ ස්ක්‍රබ් එකක් හදලා සති දෙකකට සැරයක් හැබැයි ස්ක්‍රබ් එක හැමදාම කරන්න එපා මොකද අවබෝධයක් නැතුව එහෙම කළා තමන්ගේ හැම තිබුණට වඩා නරක කරගන්න එපා මොකද සාමාන්‍යයෙන් අලුත් ස්කින් එකක් එහෙම නැත්නම් අලුත් සෙල්ස් එන්න ටිකක් සති දෙකෙන් පස්සේ තමයි අලුත් සෙල්ස් එන්න පටන් ගන්නෙ දින 14කට පස්සේ තමයි ඔය ස්ක්‍රබ් එකක් ආයි කරන්න ඕනේ
ඉතින් ඒ නිසා ස්ක්‍රබ් එකක් ඒ වගේ කරගන්න පුළුවන්. තමන්ට ගෙදරදී පැක් එකක් දාගන්න පුළුවන්. තමන්ගේ හැම වෙලේ නම් අලිගැට පෙර ටිකක්, කිරි ටිකක්, යෝගට් ටිකක්, ඒ වගේම තමන්ගේ හැම ගොඩක් ඔයිලි නම් අපිට පුළුවන් හඳුන්, එතකොට සුදු හඳුන්, එතකොට කස්තුරිකහ, ඒ වගේ දේවල් දාලා පැක් එකක් හදාගෙන ගාගන්න පුළුවන්. ඉතින් ඔය වගේ දේවල් කරනකොට ඇත්තටම ස්වභාවිකව අපි ලස්සන වෙනවා. මේ හැම දෙයක්ම ඉස්සර කාලේ ඉඳන්, අතීතයේ ඉඳන්, රජ රාජ කුමාරිකාවන් ඉඳන් පාවිච්චි කරපු දේවල්. ඉතින් ඒ ස්වභාවික ලස්සන තියාගන්න අපිට පුළුවන්. ඒකට ඔළුවේ ඉස්සොරි තියනනම් අපිට ගොඩපර, දෙහි, උළුහාල් එකට එකතු කරලා ගන්න පුළුවන්. හැබැයි තව දෙයක් තියෙනවා, මේ අර ස්වභාවික දේවල් කරනකොට අලුත්ම කන්සෙප්ට් එක තමයි මේවා මේ හොදලා අයින් කරන්න එපා කියන එක. දැන් අපි හිතමු ක්ලෙන්සර් කරා කියලා. අපි අර මම ඉස්සෙල්ලා කියපු ක්ලෙන්සර් හදාගෙන ක්ලෙන්ස් එක හදලා ඒක අයින් කරන්න එපා. වතුරෙන් නිකන් පිහිදාලා දාලා ඊට පස්සේ අපි ස්ක්‍රබ් එකට යනවා. ස්ක්‍රබ් එකත් පිහිදාලා දාලා ඒ කුඩම පැක් එකට යනවා. මොකද ඔක්කොම ස්වභාවික දේවල් නිසා ඒකේ තියෙන පෝෂණය හැමතෙම උරා ගන්න හදනවා. ඒක එහෙමම කරන්න. මොකද මං කියන්නේ ජයනි පිහිදලා අයින් කරන්න එපා කියලා. මේ ස්වභාවික සත්කාරවල විශේෂ ගන්ස ස්වභාවික නිසා ගැටලුවක් නැහැ. ගැටලුවක් තිබුණොත් තමයි ගැටලුව. දැන් අපි සාමාන්‍ය ෆේෂල් එකකට ගිහිල්ලා ඉස්සෙල්ලා ක්ලෙන්ස් කරලා ඒක ඔක්කොම අයින් කරලා ඊට පස්සේනේ ස්ක්‍රබ් එකකට යන්නේ. ඊට පස්සේ ස්ක්‍රබ් එක ඔක්කොම අයින් කරලානේ පැක් එකකට, මසාජ් එකකට යන්නේ. ඊට පස්සේ පැක් එකකට යන්නේ ඔක්කොම අයින් කරලා. ඒව කරන්නේ නැතුව පිහිදාලා දාලා ඒ කුඩම අනිත් ඊළඟ වැඩේ කරන්න පටන් ගන්න. ඇත්තට මසාජ් එකටත් ගොඩාක් හොඳයි අපිට මේ කුමාරිකා. කුමාරිකා ජෙල් ටිකක් අපිට ඇත්තටම ඇත්ත කුමාරිකා වලින් ගන්න පුළුවන්. ගෙදර තියෙන ගහක් කඩලා. හැබැයි ඒක හරි පරිස්සම් වෙන්න ඕනේ. අර කෑල්ලක් තියෙනවා ඒක කසන්න ගන්න නැතුව ඉන්න. ඒක අරගෙන ඒකෙන් හොඳ මසාජ් එකක් කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් කරලා Tamanට සත්‍ය දෙයකට සැරයක් ලස්සන වෙන්න පුළුවන් අනිවාර්යයෙන්. මේක මුළු ඇඟටම පුළුවන්. ඒ වගේම කෝපි. කෝපි හොඳ ස්ක්‍රබ් එකක්, කෝපිත් එක්ක යෝගට් ටිකක් දාලා ගෑවොත් හොඳට ලස්සනට හැම සිනිඳුර ස්ක්‍රබ් වෙලා යනවා. ඉතින් මේක මුළු ශරීරෙම කරගන්න පුළුවන්. විශේෂයෙන් ටොප් ටොප් ටෝ එනකම් කරන්න. හෙඩ් ටු ටෝ එනකම් කරන්න. මොකද කකුල් දෙක ගැනත් අපි හිතන්න ඕනේ විශේෂයෙන්. මුණ ගැන විතරක් නෙමෙයි. ඉතින් බෙල්ලට සහ මුණට එක වගේම දේවල් පාවිච්චි කරන, අත්වලට හැම දෙයක්ම. ඒ වගේම අපිට ඉස්සොරි වගේ දේවල් තියෙන අර ඉස්සර කියපු දේවල් කරන්න පුළුවන් මම ඉස්සෙල්ලා කිව්වා. ඉතින් ওই වගේ ස්වභාවික දේවල් වලට අපි විශේෂ තැනක් දෙමු. හොඳයි. එතකොට මේ අවසන් වශයෙන් මට අහන්න හිතුන කාරණාවක් තමයි මේ දැන් පාඨමාලා පැත්තට අපි එන්න ඕනේ කොයි විදිහටද පවත්වන්නේ කියලා. පුංචි සඳහන් කිරීමක් කරන්න. දැන් සාමාන්‍යයෙන් මේ අපි අපේ මේ සුන්දරත්වය ගැන කාන්තාවක් විදිහට හිතන්න ඕන වයසක් තියෙනවද? සාමාන්‍යයෙන් වයස ගියාට පස්සේ හිතලා වැඩක් නැහැ කියලා අපි අහලා තියෙන කතාවක්. එහෙම නැත්නම් මේ පුංචි දරුවෙකුට, ගැහණු දරුවෙකුට කොතනදද ඔය බලාගෙන ඉන්න ගෘහණිය අම්මා කොතනදද මෙයාට කියලා දෙන්න ඕනේ මේ වයසක් තියෙනවා? අනිවාර්යෙන් ටීනේජර්ස්ලා කියලා තමයි අපි ඇත්තටම කියන්නේ. ටීනේජර්ස්ලා කියන්නේ සිංහලෙන් ඔලු දෙන්න අපිට පුළුවන් අවුරුදු 17 18 ඉඳන්ම ඒගොල්ලන්ගේ නව යෝන් හෝමෝන්ස් වර්ධනය වෙනවා. සමහරුන් නිග්ලෙක්ට් කරොත් පිම්පල්ස් හැදෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඒවා ස්කාස් බවට පත් වෙනවා. එතකොට ඔන්න පවත්වගෙන යන අමාරුයි. ඒ අවුරුදු 17 18 ඉඳන්ම අපි කියලා දෙන්න ඕනේ කොහොමද තමන්ගේ සෞඛ්‍ය ලස්සන තියාගන්නේ කියන එක, සුන්දරත්වය තියාගන්නේ කියන එක කියලා දෙන්න. හැබැයි මේක ඉවර වෙන්නේ නැහැ මැරෙනකම්. මොකද මම ඇත්තටම කියන කන්සෙප්ට් එකක් තමයි අපි අවුරුදු 80 90 වුණත් ලස්සනට ඉන්න ඕනේ. මම නම් කියන්නේ අතර ඩෙත් උනාට පස්සෙත් බොඩි එක පවා ලස්සනට තියන්න ඕනේ. මේකප් කරලා ලස්සනට තියන්න ඕනේ. අපි කවුරුත් ආසන්නේ ලස්සන බලන්න නේ. කවුරුත් ආසයි ලස්සන විදිහට ලස්සන බලනකොට හැමෝගෙම හිත ලස්සන වෙනවා. කෙනෙක් අපිට ලස්සනයි කියද්දී අපිට කොච්චර සතුටක් ඇති වෙනවද? මානසික සුවයනේ. ඉතින් ඔය හැමදේම ලැබෙනවනේ අපිට. ඉතින් මේ දේවල් අපි අනිවාර්යෙන් කරගෙන යමු. හොඳයි. එතකොට මෙහෙම ලස්සනේ පණිවිඩය එකතු කරන පාඨමාලාවන් ගැන චුට්ටක් කතා කරමුකෝ. ඇත්තටම ඔව්. ඇත්තටම ජානි ඒක හරිම හොඳ මාතෘකාවක් ගත්තේ. මොකද මේ දවස්වල අපේ ළමයි බඳවා ගැනීම කරනවා. අපේ ආයතනය රන්මලි Academy, International Academy එකේ NMEQ level 4, 5, 6 ඇරෙන්න හැම කෝස් එකම barbering the eyelashes extension ද මේ හැම දෙයක්ම තියෙනවා. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න පුළුවන් අපේ Facebook page එකට. අපි මේ දවස්වල අලුත් ළමයි බඳවා ගන්නවා. NMEQ level 4 කියන්නේ මුළු ජාත්‍යන්තරෙම පිළිගත් සහතිකයක්. අපේ දරුවෝ ඒක තමයි අද ලෝකෙ පුරාම ඉන්නේ. ඉතින් ඒ නිසා ඒ තැනට ඇවිල්ලා හරියට ඉගෙනගෙන හරි දෙයක් සමාජයට කරන්න, තමන්ට කරගන්න කියලා අපි ආරාධනා කරනවා. හොඳයි. විස්තර දැනගන්න වගේම මේ රූපලාවන්‍ය ගැටලු වලට මේ හැම දෙයකටම මේ උපදෙසක් ලබා ගන්නත් පුළුවන්කමක් තියෙන ඕන වෙලාවක කතා කරලා උපදෙසක් ලබා ගන්න පුළුවන් කියලා තමයි අය සඳහන් කළේ. ඒ නිසා මම දුරකථනංකේ සඳහන් කරන්න 0714 27 81 35 0714 27 81 35 කියන දුරකථනංකේ විවෘත වෙලා තියෙනවා. සුන්දරත්වයේ පණිවිඩය අරගෙන අද අපිත් එක්ක සම්බන්ධ වුණාට බොහොමත්ම ස්තුතියි. අද මේ විදිහට සම්බන්ධුනේ ඔබ අපි හැමෝම කවුරුත් දන්නා
රූපලාවන ශේෂ්ත්‍රය අතර අපි කතා කරන්න පුළුවන් ආදරණීය චරිතයක්. ඇය රූපලාවන උපදේශිකා කථිකාචාර්යනි රන්මලි ගුණවර්ධන මහත්මිය. නැවත දවසක මුණ ගැහෙමු වැදගත් ආදරණීය මාතෘකාවකින් කතා කරන්න. බොහොම ස්තුතියි බොවල්. බොහොම ස්තුතියි බොවල්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.